Good morning dear. මේ වගේ සම්ප් එක ගලවලා බැලුවා මේ සම්ප් එක ඇතුලේ නම් තියෙන්නේ මේ ප්ලාස්ටික් කැල ටිකක්. ඒකට සමහරවිට මේ ටයිමින් චේන් එක කැඩලා වෙන්න පුළුවන්. මේ මම ඒක පොඩ්ඩක් ඉන්ස්පෙක්ට් කරලා ඉවරලා ඔයාලට කියන්න මොකද්ද වෙලා තියෙන්නේ කියලා මේ whether it's a big pitch or the something that can be done easily. මේ වාගේ ටයිමින් චේන් වල ටයිමින් චේන් එකේ නම් ප්‍රශ්නයක් තියෙනවා. වාගේ මේ කැම් ස්පොකට් වල වීල් කැඩලා තියෙන්නේ මේ. ඒකයි දැන් මේ ක්‍රෑන්ක් එක හිර වෙලා තියෙන්නේ මේ කරර ගන්න දෙන්න නැතුව ඉන්නේ මේ ක්‍රෑන්ක් පොඩිය ගලව ගන්න. ඊට පස්සේ මේ ඔයිල් පම්ප් එළියට අරගෙන බලන්න ඕන යටපැත්තේ කෑලි කැඩලා තියෙනවද කියලා. දැන් දවස් දෙකක් විතර මේ මාන්සුර මේක ගලව ගන්න මම අද කොහොම හරි මේක ගලවලා ඉවර වෙලා ඔයාලට අප්ඩේට් එකක් දෙන්නම්. මේ නැත්තම් චේන් එක දාලා ඉවරට පොඩ්ඩක් ක්‍රෑන්ක් කරලා ඉවර වෙලා මොනවා හරි කරගන්න වෙනවා. මේවට නම් බලමු දැන් සම්පූර්ණම ටයිමින් චේන් එකේ කැරි ටික ඔක්කොම ටික ඊට අරගත්තට පස්සේ කැඩලා තියෙන පාර්ට්ස් රීප්ලේස් කරගන්න පුළුවන් වේද එහෙම නැත්නම් එහෙම සම්පූර්ණ ටයිමින් චේන් එකට යන්න වේද කියලා මේ ස්පොකට්ස් එක නම් කොහොමද දාන්න වෙනවා. good afternoon dear. මේ වාගේ හෙඩ් එක ගලවන්න වෙලා සීන් එකක් තියෙන්නේ. මේ යට නම් ගලවා ගත්තා ඒකට වාගේ ටයිමින් චේන් කැඩලා ඉඳන් තමයි වාගේ ප්‍රශ්නේ වෙලා තියෙන්නේ. ටයිමින් චේන් කැඩලා ඉවර වෙලා ඔකට ක්‍රෑන්ක් කරලා තියෙනවානේ. ඒකෙන් තමයි මේ හෙඩ් එකේ එක පැත්තක වැල් ඇද වෙලා තියෙන ගොඩක් වෙලාවට එහෙම වෙන්න හේතුව තමයි මේකේ මේවා නෙමෙයි දැරි තුනක් ළඟම කැඩලා තියෙන්නේ මේ කෑම් එකේ ස්පොකට්ස් වල. ඔයාලට පොඩ්ඩක් බලා ගන්න මේ එතකොට ටයිමින් වෙනස් වෙනවනේ. මම ඔයාලට සිමුලේට් කරලා පෙන්නන්නම් මේක. මේ ඇවිල්ලා වම් අත පැත්තේ මේ කෑම් එක. දැන් මේක කිසි ප්‍රශ්නයක් නැහැ කරකිනවා. මේ අනිත් පැත්ත කරගෙන හිර වෙනවා. එතකොට වෑල් එකක් ගොඩක් වෙලාවට වෑල් එකක් වැදිලා ඇත්තේ එහෙම වුණොත් එimhe හෙඩ් එක ගලවලා තමයි බලන්න වෙන්නේ ඒක. මේක අනිවාර්යයෙන්ම ටයිමින් චේන් සෙට් එක නම් දාන්න වෙනවා. අනිවාර්යයෙන්ම ටයිමින් චේන් කිට් එක දාන්න වෙනවා. hello good evening dear. මේ වාගේ 6 වෙනි ඔයා බලන්න මෙතන මේ 6 වෙනි එකේ මේ ෂිම් එක තියෙනවනේ. ඒ ෂිම් එක වැදිලා තියෙනවට පේනවනේ මේ. මේක ඕවර් ස්ලිප් වෙලා උඩට අවිලා තියෙන්නේ. පොඩ්ඩක් ඒක අයින් කරලා ඉවර වෙලා කරකලා බලන්න නම් එතකොට එහෙම වුණොත් එහෙම හෙඩ් එක ගලව ගන්න ඕනේ නැති වෙයි. බලලා වාට අප්ඩේට් එකක් එවන්න. hello good evening dear. මේ වාගේ 6 වෙනි ඔයා බලන්න මෙතන මේ 6 වෙනි එකේ මේ ෂිම් එක තියෙනවනේ. ඒ ෂිම් එක වැදිලා තියෙනවට පේනවනේ මේ. මේක ඕවර් ස්ලිප් වෙලා උඩට අවිලා තියෙන්නේ. පොඩ්ඩක් ඒක අයින් කරලා ඉවර වෙලා කරකලා බලන්න නම් එතකොට එහෙම වුණොත් එහෙම හෙඩ් එක ගලව ගන්න ඕනේ නැති වෙයි. බලලා වාට අප්ඩේට් එකක් එවන්න. ඔයාලට පේනවනේ මේ 6 වෙනි එකේ මේ කැම් ෆොලෝවර් එක තියෙන විදිය. මේක මේ ඇදේට ගිහිලා තියෙන. ඒ කියන්නේ වෑල් එකක් වැදිලා තමයි එහෙම ඇද වෙලා තියෙන්නේ. දැන් හිතන්න මේකක් ගලවුවොත් එහෙම මේ තියෙන වෑල් එකනේ. මේ තියෙන වෑල් එක. හරිද? ස්ප්‍රින් එක වාට පේන්නේ ස්ප්‍රින් එකේ උඩ පේන්නේ. එතකොට අපි මේක දැම්මම උඩට මෙයාමි නෝ ස්මූත් එකේ වහිනවනේ. දැන් මේ පැත්ත බලන්නකො මේ 6 වෙනි එක. මේක වැදිලා හරහට ගිහිලා තියෙන්නේ. මේක මේ ගලව ගන්න පේනවනේ මේ තියෙන දේ. මේකට මේ හෙඩ් එක එළියට ගන්න වෙනවා. හෙඩ් එක එළියට අරගෙන ඉවරලා තමයි බලන්න වෙන්නේ. වෑල් ඇද වෙලා හෙඩ් එක ඩැමේජ් වෙලා තියෙනවද? ඒක අපලා හදන්න පුළුවන්ද? මොකද්ද කියන එක කියන්න වෙන්නේ මේ හෙඩ් එක ගලවලා එළියට අරගෙන. මේ dear good morning. අද තමයි වාගේ මේකේ හෙඩ් එක මේ මම තියන්න යන්නේ. engine oil filter එක මාරු කරන එකට genuine එකක් දාමු. ඒකලා engine oil ටිකත් මේ මාරු කරමු. ඒතකොට timing chain මුළු සම්පූර්ණ kit එකම genuine මම මේකට දානවා. මේ ඔයාලට කියන්නේ කිය දැන් මේකේ ඇත්තටම mistake එකක් වෙලා තිබ්බේ. දැන් අර වාගේ crank වෙන්න නැතුව තිබ්බනේ. ඒ වෙලාවේ starter motor මාරු කර crank කරවුවේ නැත්තම් එහෙම ඔයාලට මෙච්චර ලොකු damage එකක් මේකට වෙන්නේ නැහැ. ඒක ඔයා කවුරු හරි professional කෙනෙක්ව මේ consult කරා නම් කවදාවත් ඒ වැඩේ ඔයාලට වෙන්නේ නැහැ. මේක වෙලා තිබ්බේ මම අර පහුගිය ඉස්සෙල්ලා ඉපු වීඩියෝස් වලත් ඔයා හොඳට බලන්න
මේ ස්ලිප් ටයිමින් චේන් එක ස්ලිප් වෙලා තියෙනවා. ටයිමින් චේන් එක ස්ලිප් වුණාට පස්සේ තමයි ආයෙත් ස්ටාර්ටර් මෝටර් එකේ ප්‍රශ්නයක් තියෙන්නේ කියලා ඒක මෝටර් කරලා මේක ක්‍රෑන්ක් කරලා තියෙන්නේ. එතකොට හෙඩ් එකේ එන මේ කෑම් එකේ ස්පොකට් එකේ වීල් දෙකක් කඩාගෙන ආයි ඉස්සරහට කියන්නේ ෆෝවර්ඩ් වෙලා වැදුණු වෑල් එක 4 වෙනි 6යි 2යි වැදුණු වෑල් එක මේ ඩැමේජ් වෙලා තමයි හෙඩ් එක ඩැමේජ් වුනේ. එතකොට ඒක පුරවලා හදන්න බෑ. මොකද මේ මම නම් කොහොමත් ඒ වැඩේ කරන්නේ නැහැ. මොකද මට රිස්ක් එකක් ගන්න බැරි නිසා. මේ ඒ ඩැමේජ් එකක් මෙච්චර ලොකු ඩැමේජ් එකක් වෙන්නේ නැහැ. එදා ඒ වැඩේ හරියට ඒ කරපු ටෙක්නීෂියන් කරලා තිබ්බා නම් කම්ප්ලේන්ට් එකක් නෙවෙයි. සමහරක් අය නොදැනුවත්කමට ඒක කරන්නේ නැති. මේ එතකොට අපි මම දාන්නේ එකට මේ ජෙනුයින් ගෑස් කට් එකක්. මේ VK500 කියන්නේ මේක ස්ටෑන්ඩඩ් ගෑස් කට් එක. ඒතකොට මේක තමයි ඔයාලට දාන කම්ප්ලීට් මේ හෙඩ් එක, බ්‍රෑන්ඩ් නිව් හෙඩ් එක. ඒතකොට මේ තමයි ටයිමින් චේන් එකේ එන ටයිමින් චේන් එකේ එන ඔක්කොම කැලි ටික කැලි 15ක් වෙනවා. ඒ ඔක්කොම ජෙනුයින් පාර්ට්ස් වලට දාන්නේ. Bata sih. Aman dah aku dah best. Dah. Mana? Kemudian dari sama ada tengok. Ya mati kan dia tu.